අදත් අපිත් එක්ක ගමනක් යමුද අද අපි මේ ගමන යන්නේ පයින් වටේ සුන්දරත්වයක් බලබල අපි දෙන්න මේ විදිහට ආවේ කොහේ දේවස්ථානය බලන්න අපි දෙන්න දැන් මේ කැලයක් මැද්දෙන් යන්නේ ටිකක් දරුණුයි කොහෙද මන් දන්නේ ඇවිදගෙන යද්දී මේ ෆුට්පාත් එක නැති වුණා ඊට පස්සේ පොඩි පාරක් තිබුණා මේ අස්සෙන් යන්න පස්සේ අපි දෙන්න කරේ ඒ පාරට රිංගුවා දැන් තනිකර අපි අලව්වේ රේල් පාර උඩ යනවා වගේ තමයි අපිට දැනෙන්නේ ඉන්න අලව්වේ බෝය් කෙනෙක් අලව් බෝය් කෙනෙක් තමයි අර පිටිපස්සෙන් එන්නේ මේක පිටලා තියෙන්නේ අයිල ෆයිට් වල මේ දේවස්ථාන භූමියට ඇතුළු වුණාට පස්සේ අපිට බලන්න දේවල් ගොඩක් තියෙනවා විශේෂයෙන්ම 1132 දී බෙනඩික්ට් නිකායට අයිති පූජකතුමන්ලා වාසය කළ දේවස්ථානයක් විදිහටයි මේ ස්ථානය සැලකෙන්නේ. ඉතින් අපි මුලින්ම ගියේ කොයබේ පැරණි දේවස්ථානයේ නටබුන් නරඹන්න. ලංකාවේ වගේම තමයි පැරණි ස්ථානයේ ගොල්ලෝ සංරක්ෂණය කරලා තියෙන්නේ. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ අපිට මේ නටබුන් නිතමත් පැහැදිලිව දකින්න පුළුවන් වුණා. මොකද 12 වෙනි සියවස දක්වා ඈත ඉතිහාසයක් සහිත නටබුන් තමයි අපි මේ විදිහට දැක බලා ගත්තේ. ඉතින් මේ දවස්වල මෙහෙට සම එක අවු චුට්ට චුට්ට වැටෙන හින්දා දැන් දැන් පොළවත් කර්කශක වෙලයි තියෙන්නේ. ඉතින් ඔගොල්ලෝ මේ දකින්නේ මෙහි මේ දේවස්ථාන භූමියේ තියෙන සත්ව ගොවිපලයේ ඉන්න හරකුන් එවැගේම තවත් පසකින් බැටළුව එවැගේම ඌරන් වගේ සත්තු මේ දේවස්ථාන පරිශ්‍රය තුල ඇති කරනව ගොවිපලෙහි. ඉතින් ඒගොල්ලෝ බලන්න යන්නත් අපි අමතක කරේ නැහැ. ඉතින් අපි මේ දේවල් බලාගෙන ඊළඟට ආවේ 20 වෙනි සියවසේ මුල් භාගයේදී දිකල බවට සැලකෙන කොහේපේ වර්තමාන දේවස්ථානය දැක බලා ගන්න. තමත් ඉහළ ගෘහ නිර්මාණ ශිල්පී ක්‍රම භාවිත කරමින් තමයි ඇත්තරම මේ දේවස්ථානය ඉදි කරලා තියෙන්නේ. තවත් විශේෂ දෙයක් තියෙනවා මේ දේවස්ථානයේ ඒ තමයි මෙහි තිබෙන අධ්‍යාත්මික ශක්තිය. ඉතින් ගොඩක් දෙනෙක් මේ දේවස්ථානයට පැමිණෙන්නේ ආශිර්වාද ලබා ගන්න. ඒ නිසා අපිත් ඒ කටයුත්ත අමතක කළේ නැහැ. පස්සේ අපි දෙන්නට පොඩ්ඩක් මහන්සි දැනුණා. ඒ නිසාම අපි දෙන්න ගියා පොඩි තේ එකක් බොන්න. ඉතින් ඒකටත් පහසුකම් සලසලා තියෙනවා. ඊට අමතරව අපිට මොන හරි අවශ්‍ය දේවල් ගන්න ඕනේ නම්, ඒ වගේම මේ දේවස්ථානය ගැන ඉතිහාසය තොරතුරු දැනගන්න ඕන නම්, ඒ දේවලුත් අපිට මේ දේවස්ථාන භූමියේදීම දැක බලා ගන්න පුළුවන්. සහ ඒකට පහසුකම් සලසලායි තියෙන්නේ.
ඇත්තටම අපි දෙන්න මෙතෙන්ට යද්දි පොඩ්ඩක් පරක් වුණා. හවස 4 වෙද්දි දේවස්ථානයේ වහනවා. ඉතින් අපි දෙන්න තේ එකක් බීලා හැම ඊට පස්සේ ගියේ ගොවිපලේ ඇති කරන ඌරන් දැක බලා ගන්න. ඉතින් මේ ඉන්නේ මෙහි ඌරු පැටව. ඒකත් බලාගෙන ඇවිදගෙන ඇවිදගෙන ඉස්සරහට ගියා. ඔන්න ඔය විදිහට තමයි අද දවස අපේ ගෙවුනේ. ඉතින් අපි හිතනවා ඔයාලා මේ දේවස්ථානය ගැන ගොඩක් දේවල් දැක ගන්න ඇති කියලා. තවත් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකන් අදට ගිහින් එන්නම්. ගොඩක් ආදරේ. තවත් බොහෝ දේ දැනගන්න ඔයත් අදම කුෂානි පාරිස් YouTube channel එක subscribe කරන්න.